Hi guys! හැමෝම මගෙන් අහන ප්‍රශ්නයක් තමයි මං කොහොමද පොසිටිව්ලි මගේ ලයිෆ් එක බැලන්ස් කරන්නේ කියලා. ඒක හිතන තරම් නම් ලේසි නෑ. ඒ වුණාට පොසිටිව්ලි ජීවිතය ගෙවන්න පුළුවන් තරම් උත්සාහ කරනවා. ඒ සඳහා මට හොඳ සපෝට් සිස්ටම් එකක් තියෙනවා. අපේ ජීවිතේ අපිට ඉන්න ලොකුම ඇත්වල තමයි ආන්‍යාගේ ආච්චි අම්මි. මගේ හස්බන්ඩ්ගේ අම්මා. එයා අපිත් එක්ක එදා ඉඳන් අද වෙනකම්ම ආන්‍යාගේ හැම දෙයකටම ඉඳලා තියෙනවා. ඉතින් මං මේ ගමන යන්නේ තනියම නෙමෙයි. මාත් එක්ක මගේ පිටිපස්සේ ගොඩාක් අය පෝලිම් ගැහිලා ඉන්නේ මං වැටෙන්න යන තැන්වලදි මාව වැටෙන්නේ නැතුව අල්ලගන්න. මං මගේ ෆැමිලි එකට වගේම මගේ හස්බන්ඩ්ගේ ෆැමිලි එකටත් බොහෝම ස්තුතිවන්ත වෙනවා. අපිට අපේ ජීවිතය ධනාත්මකව අවබෝධයෙන් ගොඩනගා ගන්න උපකාර වෙනවා. ජීවිතයට ධනාත්මක දේවල් පමණක් ලං කරගන්න. එතකොට කොච්චර කටුක ජීවිතයක් අපි ගත කරත් එහි සුන්දරත්වය දකින්න අපි පුරුදු වෙනවා.